ඔන්න ඉතින් මේ අලුත් අවුරුද්දේ ඔයාලව හැමදාම ආදරෙන් බලා ගන්න අම්මටයි තාත්තටයි දෙමව්පියන්ට විශ් කරන්නේ කොහොමද කියලා මම අද ඔයාලට උගන්වනවා. ඔයාලට කියන්න පුළුවන් I wish my lovely parents a very happy new year. I wish my lovely parents a very happy new year. මම මගේ ආදරණීය දෙමව්පියන්ට සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා සුබ පතනවා. Without you nothing would have been possible. Without you nothing would have been possible. මට මේ කිසිම දෙයක් කරගන්න වෙන්නේ නැහැ ඔයාලා නැත්නම්. Without you nothing would have been possible. Thanks for tolerating me. මාව ඉවසදරා ගත්තට ස්තුතියි. Thanks for tolerating me and be prepared to tolerate me more than ever. ඒ වගේම තවත් සූදානම් වෙන්නලු මාව වෙනදටත් වැඩිය දරා ගන්න. ඒක නම් ටිකක් ජෝක් එකකට වගේ තමයි කියන්නේ. Thanks for tolerating me කියන එක තමයි මෙතනදී අර ප්‍රධාන අපේ authentic feeling එක විදියට දෙන්නේ. ඊට පස්සේ ඔයාලට කියන්න පුළුවන් I'm unable to express my authentic feelings for you. I'm unable to express my authentic feelings for you. මට මගේ හිතේ තියෙන ඇත්තම හැඟීම් ඔයාලට ප්‍රකාශ කරගන්න බැහැ. I can't understand. I don't understand. මට තේරෙන්නේ නැහැ. You know I love you. ඔයාලා දන්නවා මම ඔයාලට ආදරේ කියලා. You know I love you. එහෙනම් මේ පාර අවුරුද්දේ අම්මටයි තාත්තටයි මෙන්න මේ විදියට Happy New Year කියලා ඔයාලත් විශ් කරන්න.